අයිබෝන් ඉතිං ඔගොල්ලන්ත එක්ක අපි ග්‍රෆික් ඩිසයිනින් ශේෂණ එකක් කලා කැන්න එකෙන් ගිසතය කලා සූම් එකින් කලා ඔගොලොත් එක්ක ඉතින් ඒකෙදී ඔගොල්ලන්ට වේසික් අපි ඉන්ට්‍රඩක්ෂන් එකක් දුන්නා කොහොමද කැන්නවා එකින් අපි වැඩ කරන්න කියන එක ගැන කැන්න කවුන්ටක් හදාගන්න හැටි ගැන ඉතින් ඒක ගොඩක් හදිස්සියේ කරපු සේෂණයක් ඒකට ටික දෙන ආවේ ඉතිං අද ඕගොලන්න කරනවා මේ මොලේ ඉඳලා පොඩි අද තියරටිකල් පාර්ට්ටයක් කරනවා ග්‍රෆික් ඩිසයිනින් සම්බන්ධව. ඉතින් ඇත්තරම මට අද 12 මාට ලයිව් සෙෂන් එකක් ගන්න තමයි කතා කරගත්තේ. නමුත් මේ දවස්වල ගොඩක් බිසි ෂෙඩියුල් එකක් තියෙන හින්දා කරන්න වෙන්නේ නැහැ. ඒක ඒකින්ද තමයි ඉදිරි වීඩියෝ එකක් ඔයගලන්ට හදලා එවන්නේ. වීඩියෝ එක රෙකෝඩ් කරන්නෙත් දැන් පාන්දර 1යි වෙලා. හරි අපි එහෙනම් සෙෂන් එක ඔයගොල්ලෝ අහගෙන ඉන්න සෙෂන් එක බලන්න. බලලා මේකේ තියෙන ප්‍රශ්න තියෙන ඒවා මේකට කමෙන්ට් එකක් විතර හරි එහෙම නැත්නම් WhatsApp group එකේ වීඩියෝ එකකට අදාළ ප්‍රශ්න ටික ඕගොල්ලෝ අහන්න. හරි. අපි එහෙනම් කතා කරමු අපිට graphic designing ඕනේ වෙන්නේ ඇයි කියන එක ගැන. graphic designing අපිට ඕනේ වෙන්නේ ඇත්තටම කලින් කිව්වා වගේ අපිට අමතර skill එකක් අපිට තියෙන එක හොඳයි. අමතර skill එකක් නැතුව අපිට මොන කිසිම දෙයක් කරන්න ස්කිල් එකක් තියෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අපි අපේ ප්‍රධානම කාර්යයට යමු අපි මොන හරි අමතර ආදායමක් හොයනවා නම් අපිට නිකන් ඉඳලා සල්ලි හොයන්න බෑ. කවුරු හරි සල්ලි හංගලා නැහැනේ හොයන්න. අපි සල්ලි උපය ගන්න ඕනේ. සල්ලි හම්බ වෙනවා අපි මොන හරි සර්විස් එකක් ප්‍රොවයිඩ් කරන්න ඕනේ. ඉතින් අපි එහෙම සර්විස් එකක් ප්‍රොවයිඩ් කරන්න අපිට මොන හරි දෙයක් අපි ඉගෙනගෙන තියෙන්න ඕනේ. නැතුව අපිට බෑ. අඩුම තරමේ බඩු විකුණන්න හරි ඕනේනේ. පොලේ මිනිස්සු සල්ලි හම්බ කරන්නේ බඩු විකුණලා කියන්නේ නිකන් හංගන බඩු හම්බ වෙන්නේ නැහැ. බඩු වගා කරන අයින් අරගෙන එහෙම නැත්නම් ඒගොල්ලෝ වගා කළේ වගේ. ඒ වගේ අපිත් අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ මේ graphic design කියන එක කොහොමද ඔයගොල්ලෝ ඉගෙන ගන්නේ කියන එක ගැන. ඉතින් graphic designing වල ගොඩක් concepts තියෙනවා. graphic designing කියලා තියෙනවා, photo editing කියලා තියෙනවා, logo designing කියලා තියෙනවා, thumbnail designing කියලා තියෙනවා. ඒ ඔයගොල්ලෝ දැකලා ඇති ඔයගොල්ලෝ ෆොටෝ එකක් ගත්තාම ෆොටෝ එකේ ස්ටුඩියෝ එකේ අයියත් කරන්නේ graphic එකක් මොකක් හරි Photoshop වගේ එකක් දාගෙන ෆොටෝ එඩිට් කරනවා. ඉතින් ඒ වගේ graphic designing වල එක එක වර්ග තියෙනවා. ඉතින් ඕගොල්ලන්ට basically graphic designing වලට මම ඔයගොල්ලෝ අපි කියලා දෙන්නේ Canva එක. නමුත් Canva කියන්නේ පුංචි tool එකක්. Canva වලට අමතරව අපි ප්‍රධාන වශයෙන්ම use කරන tool එක තමයි Adobe Photoshop කියන එක graphic designing වලට. ගොඩක් ප්‍රධාන වශයෙන් කියන්නේ ගොඩක් දෙනෙක් use කරන tool එක Photoshop. ඊට පස්සේ Photoshop එක use කරනවා තව අපි use කරන කාර්ය අනුව ඒක ගොඩක් දුරට වෙනස් වෙනවා. අපි මොකද්ද use කරන software කියලා. Adobe Illustrator use කරනවා. ඊට පස්සේ අපි Corel Draw use කරනවා. මේ වගේ softwares ගොඩාක් තියෙනවා. Adobe XD කියලා තියෙනවා. ඒ වගේ එක දේවල් අපේ graphic කරන වැඩේ අනුව අපිට use කරන්න සිද්ධ වෙනවා. ඉතින් අපි Canva use කරන්න ඇයි කියලා ඔයගලන්ට කියලා දෙන්නම්. මේ වගේ ඊට කලින් අපි දැනගෙන ඉන්න ඕනේ මොනවද graphic design techniques කියන එක. හරි. මේ තියෙන්නේ abstract goals කියන software එකේ interface එක අපිට මේවා දැම්ම අදාළ වෙන්නේ නැහැ. නමුත් ඔයගලන්ට දැන් මේ පේන්නේ මම කලින් කිව්වා බහුලව use කරන Photoshop කියන software එකේ interface එකක්. මේකේ canvas එක තමයි මේ තියෙන්නේ. අපිට ඔයගලන්ට මේ පේනවා මේ පැත්තෙන් tools තියෙනවා. මේ tools වලින් තමයි අපි කරන වැඩේ කරන්නේ. ඉතින් අපිට graphic designing වලදී ගොඩක් දේවල් තියෙනවා. photo retouch කියලා තියෙනවා, photo manipulate කරනවා කියලා තියෙනවා, graphic design කරනවා කියනවා, photo edit කරනවා කියනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ දැකලා ඇති black and white photos color කරනවා. එතකොට බොඳ වෙච්ච photos හදලා ගන්නවා. ඒ වගේ දේවල් ගොඩාක් තියෙනවා. ඊට පස්සේ logo designing කියලා තියෙනවා. තව illustrate අඳිනවා කියලා තියෙනවා. ඒ වගේ ගොඩක් තියෙනවා. monster ඒ වගේ poster හදන ඒවා. ඒ ඔක්කොම මේ graphic කියන දේවල් යටතද සංකල්ප යටතද අපිට අරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඕගොල්ලන්ට පේන උදාහරණයක් විදිහට මේ තියෙන්නේ flyer එකක design එකක්. එහෙම නැත්නම් අපි මේකේ leaflet එකක design එකක්. දැන් මේක හදලා තියෙන්නේ Word එකෙන් type කරලා නෙමෙයි මේක Photoshop වගේ tool එකකින් තමයි
හදලා තියෙන්නේ මේ වගේ ෆ්ලයර්ස් පෝස්ටර්ස් ඕගොල්ලන්ට හදාගන්න පුළුවන් කියන මේ වගේ ලස්සනට මේවට මාකට් එකේ ඉල්ලුමක් තියෙනවා. ඉතින් ඊට පස්සේ තවත් ඊළඟ දෙයක් තමයි මේ ග්‍රැෆික් පැත්තටම ඕගොල්ලන්ට අද මම මේ බේසික් කියාගෙන යන්නේ ගොඩාක් ලොකුට කියලා දෙන්නේ නැහැ. ඕගොල්ලන්ට මේ UI සහ UX ඩිසයිනින් කියලා තියෙනවා. ඉතින් මේකත් ග්‍රැෆික් වගේ හින්දා ඕගොල්ලන්ට පේන්නනවා මේ විදිහට කරන්න තියෙන්නේ දැන් මේ වෙබ්සයිට් ඒගොල්ලෝ ෆෝන් වල ඇප් එහෙම යූස් කරනවනේ ඒ ඇප් එක හදන්න කලින් අඳිනවා. ඒ කියන්නේ ඒකේ සම්පූර්ණ විදිහම මේ විදිහට ඩිසයින් එකක් කරනවා. ඉතින් ඒ වගේ එහෙම ඩිසයින් එකක් හදලා අපි ඩිසයින් එක ප්‍රොටෝටයිප් එකක්. ඒ කියන්නේ ඩිසයින් එක අපිට බලා ගන්න පුළුවන් වැඩ මේ ඇප් එක හදන්න කලින් කොහොමද වැඩ කරන්නේ කියලා අපිට බලා ගන්න. ඒ දේවල් අපිට මේ විදිහට ඩිසයින් කරගන්න පුළුවන්. මේවට කියන්නේ UI UX ඩිසයිනින් කියලා. මේ වගේ පැති වලටත් ඕගොල්ලන්ට මේක බේසික් ග්‍රැෆික් ඩිසයිනින් කියන දේ බේසික් කරගෙන ඕගොල්ලන්ට මේ පැති වලටත් යන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙන තව දෙයක් මේක ග්‍රැෆික්ම නෙමෙයි මේ තියෙන 3D මොඩලින් කියලා. නමුත් ග්‍රැෆික් වගේනේ. ඒකින්ද ඔයගොල්ලන්ට පේන්නනවා අපිට පුළුවන් ගෙවල් ඩිසයින් කරන්න. ඊට පස්සේ මේ වගේ 3D ඔබ්ජෙක්ට්ස් හදන්න. ඕගොල්ලෝ අහලා ඇති මායා කියලා සොෆ්ට්වෙයාර් එකක්, බ්ලෙන්ඩර් කියලා සොෆ්ට්වෙයාර්ස් අහලා ඇති. ඒවෙන් මේ වගේ අපිට 3D ඔබ්ජෙක්ට්ස් හදන්න පුළුවන්. මේ වගේ දේවලුත් අපිට ඩිසයින් කරගන්න පුළුවන්. ඒවා ඉගෙන ගන්න ඕනේ. ඉතින් අවන් ඔයගොල්ලන්ට මුලින් කිව්වා ග්‍රැෆික් ඩිසයින් ගන්න ප්‍රධාන වශයෙන් Photoshop පාවිච්චි කරනවා නම් ඇයි චූටි සොෆ්ට්වෙයාර් එකක් විදිහට චූටි සොෆ්ට්වෙයාර් කියන මේ Canva යූස් කරන්න කියලා. ඉතින් Photoshop ඕගොල්ලන්ට ඉගෙන ගන්නවා නම් Photoshop එකේ උගන්වන ගොඩක් තැන් වල කරන්නේ Photoshop එක ඕපන් කරලා Photoshop tool එකෙන් ෆොටෝ එකක් හදන හැටි කියලා දෙන එක. ඉතින් ඒක විතරක් මදි. ඕගොල්ලන්ගේ ක්‍රියේටිවිටි එක ගොඩනගා ගන්න ඕනේ. ඉතින් ක්‍රියේටිවිටි එක එහෙම නැත්නම් ඕගොල්ලන්ට කලාත්මක ඇහැක් කියන දේ හදාගන්න ඕගොල්ලෝ කලාත්මක ඇහැක් නැත්තරම නැති කෙනෙක්ට උනත් කලාත්මක ඇහැක් හදාගන්න ලේසි. Canva එකේ පොඩ්ඩක් ඕගොල්ලෝ සර්වයිව් වෙනවා නම් ඒ කියන්නේ ඕගොල්ලෝ Canva එක ඇතුලේ එහෙ මෙහෙට යනවා නම් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලන්ගේ කලාත්මක භාවය පොඩ්ඩක් වැඩි කරගන්න. මොකද ඩිසයින් එකක් කරන අලුත් කෙනෙකුට ඩිසයින් හිතෙන්නේ නැත්නම් ඒගොල්ලෝ ඩිසයින් දැකලම තියෙනවා නම් එයාලට අලුත් ඩිසයින් හැදෙනවා. දැන් මේකේ මේ කතිරේ ගහලා තියෙන හැටි උනත් බලන්න. ඒකෙත් මේ බ්‍රෂ් එකෙන් ගහලා වගේ තමයි මේ කතිරේ තියෙන. මෙතනින් පොඩ්ඩක් හිස් තැන් දෙකක් තියෙනවා. මේ පැත්ත ලොකුයි මේ පැත්ත පොඩි. ඒ විදිහට ඕගොල්ලෝ දැකලා තමයි ඒවත් ඔළුවට යන්නේ සමහර අයට. ඉතින් අන්න ඒ නිසා තමයි අපි Canva එකට යන්නේ. ඊට පස්සේ කියන්න ඕනේ ග්‍රැෆික් ඩිසයිනින් කරනකොට අපි මොනවද හිතන්න ඕනේ කියන එක. ග්‍රැෆික් ඩිසයිනින් වලදී අපිට හිතන්න දේවල් කිහිපයක් තියෙනවා. ඒ තමයි අපි ඩිසයින් එක දෙන්නේ කාටද කියන එක. ග්‍රැෆික් එකේ ඩිසයින් එක බලන්නේ කවුරු හරි තවත් මිනිස්සෙක්. ඒ කියන්නේ අපි ඒ මිනිස්සයාගේ මොන හරි පේනවා. කියන්නේ මේ විදිහට පංචේන්ද්‍රයන් පේනවන්න බෑ. ග්‍රැෆික් එකකින් අපිට රස බලන්න බෑ, සුවඳ බලන්න බෑ. හැබැයි අපිට ග්‍රැෆික් එක අහගන්න ඕන. ග්‍රැෆික් එකක් කොහොමද අහන්නේ? ඕගොල්ලෝ දැකලා ඇති අර කතා කරන පින්තූර කියලා Facebook එකේ වෙන කට්ටිය ඉන්නවනම් සද්ද හැන පින්තූර කියලා තියෙන අපිට නම් මොනවා හරි කාව හරි නිකන් ඔය hina වෙන දේවල් වලට තියෙනවා නම් ඒ දේවල් හොඳට මතකයේ රැඳිලා තියෙන පින්තූර. ඒ වගේම අපේ ඇහැට හොඳට දිස් වෙන විදිහට හදන්න ඕනේ. ඊට පස්සේ අතට කියලා කියන්නේ අපේ කරන ග්‍රැෆික් එක එයාට ටච් කරලා බලන්න හිතෙන මේක. ඒ කියන්නේ ඇහින් හොඳින් දැකලා කියවලා බලලා මෙයා මේක නැවතිලා මේක තව ක්ලික් කරලා බලන්නත් හිතෙන විදිහට හොඳ ලස්සන ඩිසයින් එකක් අපිට හදාගන්න පුළුවන් නම් ඒක අපි ගොඩක් ඉම්ප්‍රූව් වෙලා ඉන්නේ. ඉතින් අන්න ඒ නිසා අපිට අපි ඒ දේවල් හොඳට ඉගෙන ගන්න ඕනේ. ඒ දේවල් බැරිම කෙනෙක්ට ඒ දේවල් වලට ලේසියෙන් ඉගෙන ගන්න පුළුවන් ටූල් එක තමයි මේ Canva කියන එක. ඉතින් තව දෙයක් තමයි Canva කියන software එකේ අපිට use කරන්න පුළුවන් ගොඩාක් template තියෙනවා. අන්න ඒක නිසා අපිට කියන්නේ දැන් Photoshop වලින් අපි ඩිසයින් කරනවට වඩා Canva එකේදී අපිට පුළුවන් කලින් හදපු ඩිසයින් එකක් අරගෙන ඒක එඩිට් කරගන්න. එහෙම නැත්නම් කලින් හදපු ඩිසයින් එකක් බලාගෙන අපිට පුළුවන් ඒ ඩිසයින් එක කරන්න. ඉතින් මෙන්න මේ දේවල් නිසා අපිට Canva ගොඩක් ලේසි software එකක් වෙනවා. ඉතින් ඕගොල්ලන්ට අපි ගිසතේ කියලා දුන්න
වගේ කොහොමද ඩිසයින් එක කරගන්නේ කියලා මේ වගේ ලබන සතියේත් ඕගලන්ට වීඩියෝ එකක් හරි ලයිව් සෙෂන් එකේ මම ගොඩක් දුරට උත්සාහ කරනවා ලයිව් සෙෂන් එකක් ඔයගොල්ලොත් එක්ක අරගෙන එන්න. අපි ඒ දේවල් ගැන කතා කරමු. අද වීඩියෝ එක ඔයගලන්ට යම් තියරිටිකල් පාර්ට් එකෙන් මොනවා හරි දෙයක් දැන් ඔළුවට යන්නේ නැති කියලා හිතෙනවා. ඕගොල්ලන්ගේ ප්‍රශ්න තියෙන ඒවා WhatsApp group එකේ හරි මේ කමෙන්ට් එකක් විතර හරි දාලා ඉදිරිපත් කරන්න. අපි එනවා අලුත් ඊළඟ සෙෂන් එකකින් හමු වෙමු.